මොකද්ද මේ my PTE account කියලා කියන්නේ? Pearson PTE test එක ලියන්න ඉන්න ඕගොල්ලෝ හැමෝටම my PTE account එකක් අවශ්‍ය වෙනවා ඕගොල්ලන්ගේ PTE test එක book කරගන්නත්, ඒ වගේම ඕගොල්ලන්ගේ results check කරගන්නත්. Pearson account එකක් create කරන්න නම් ඕගොල්ලන්ට passport එකක් අවශ්‍ය වෙනවා, email address එකක් අවශ්‍ය වෙනවා. ඕගොල්ලන්ට පුළුවන් Pearson PTE website එකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ my PTE account එක create කරගන්න. එහෙමත් නැත්නම් PTE labs වලින් දෙන service එකක් හැටියට අපිට පුළුවන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ my PTE account එක create කරලා දෙන්න. PTE labs Pearson official partner කෙනෙක් නිසා අපිට පුළුවන් අපේ partner portal එකෙන් ඕගොල්ලන්ගේ my PTE accounts create කරලා දෙන්න. ඔගොල්ලෝ interested නම් PT labs එක එකතු වෙලා ඔයගොල්ලන්ගේ accounts create කරන්න registration process එකේදී submit කරන්න තියෙන Google form එකේම තියෙන my PT කියන section එකේ information fill කරලා අපිට submit කරන්න. එහෙමත් නැත්නම් අපිත් එක්ක දැනටමත් register වෙලා ඉන්න students ලා කැමති නම් අපිත් එක්ක එකතු වෙලා my PT account එක create කරන්න. ඔයගලන්ට තියෙන්නේ info@ptlabs කියන email address එකට අපිට request එකක් එවන්න. account එක create කරලා දෙන්න කියලා. එතකොට අපි ඕගොල්ලන්ට Google form එකක් එවනවා. Google form එක ඕගොල්ලෝ submit කරපු ගමන් අපි ඕගොල්ලන්ට දවස් 2ක් ඇතුළත ඕගොල්ලන්ගේ account එක create කරලා දෙනවා. account එක create කරාට පස්සේ ඕගොල්ලන්ට Pearson portal එකෙන් මෙන්න මේ email එක හම්බ වෙනවා. මේ email එකේ තියෙන instructions follow කරලා ඕගොල්ලෝ password එක create කරගන්න ඕනේ. create password කියන option එක click කරාම ඕගොල්ලන්ව වෙබ්සයිට් එකට අරගෙන යනවා. වෙබ්සයිට් එකෙන් ඕගොල්ලෝ මේ දීලා තියෙන ඉන්ස්ට්‍රක්ෂන්ස් වලට අනුව ඕගොල්ලන්ගේ පාස්වර්ඩ් එක ක්‍රියේට් කරගන්න. රීසෙට් පාස්වර්ඩ් ඔප්ෂන් එක ක්ලික් කරාම ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ my PTE account එකට log වෙන්න. account එකට log වුණාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් PT labs වලින් enter කරලා තියෙන ඕගොල්ලන්ගේ details ඕගොල්ලන්ගේ passport එකේ biodata page එකේ තියෙන details වලට exactly match වෙනවද කියලා බලලා cross check කරලා අපිට email එකක් එවන්න information හරියටම තියෙනවා නම්. හරි. හරිම ලේසියි ඕගොල්ලන්ට දැන් account එක PT labs වලින්ම create කරලා තියෙන්න. එහෙමත් නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් Pearson PT website එකෙන් ඕගොල්ලන්ගේ accounts create කරගන්න. sign in or create account කියන option එකට ගියාම ඕගොල්ලන්ට ඉස්සරහට follow කරන්න තියෙන steps website එකෙන්ම පෙන්නනවා. හැබැයි එහෙම තනියම create කරගන්නව නම් ඕගොල්ලෝ details enter කරද්දී passport එකේ තියෙන details ඒ විදිහටම මේ fields වලට enter කරන්න ඕනේ. for example අපිට complications මෙතනදී වෙන්න පුළුවන්. අපි ශ්‍රී ලංකන්ස්ලා හැටියට අපිට නම් දෙකකට වැඩිපුර තියෙන්න පුළුවන්. හැබැයි වෙබ්සයිට් එකේ දීලා තියෙන්නේ fields දෙකයි. ඒතර ඕගොල්ලෝ මෙතනදී carefully risk එකක් අරගෙන තමයි ඕගොල්ලන්ගේ accounts create කරගන්න වෙන්නේ. ඕගොල්ලන්ගේ මේ information ඕගොල්ලෝ test එක දවසේ test center එකට ගියාම examiner කෙනෙක් check කරනවා ඕගොල්ලන්ගේ passport එකත් එක්ක. එතකොට ඕගොල්ලෝ වැරදියට information enter කරලා නම් exam එක book කරගෙන තියෙන්නේ ඕගොල්ලන්ට test එක ගන්න දෙන්නේ නැහැ. right? එතකොට ඕගොල්ලෝ ඒ test එකට pay කරපු money ඒගොල්ලෝ reimburse කරන්නෙත් නැහැ. right? එතකොට මේ information එක ඕගොල්ලෝ දැනගන්නෙත් ඕගොල්ලෝ exam එකට ගිය දවසේම තමයි. අන්න ඒ නිසා තමයි PT labs වලින් ඒ risk එක අරගෙන ඕගොල්ලන්ට මේ accounts අපි create කරලා දෙන්නේ. අපි මේ accounts create කරන්නේ special agents ලා හරහා. එතකොට ඒගොල්ලන්ට double verification process එකක් අපි apply කරලා තියෙනවා. ඒ process එකත් එක්ක තමයි අපි ඕගොල්ලන්ට මේ accounts create කරලා දෙන්නේ. account එක ඕගොල්ලෝ create කරගත්තත් PT labs වලින් create කරත් account එක create කරාට පස්සේ details අහපව් edit කරන්න යන්න එපා. PT labs වලින් create කරපු account එකක් නම් අපිට පුළුවන් ඒ details ඕගොල්ලන්ට edits තියෙනවා නම් edit කරලා අහපව් ඕගොල්ලන්ට fix කරලා දෙන්න. හැබැයි ඕගොල්ලෝ තනියෙන් create කරගත්ත account එකක් නම් information ඕගොල්ලන්ට තනියම edit කරගන්න පුළුවන්. ඒ accounts PT labs වලින් අපිට edit කරන්න බෑ. මොකද අපේ Pearson partner portal එකෙන් create කරපු නැති account එකක් නිසා. ඔගොල්ලෝ already accounts create කරගෙන තියෙනවා නම් do not create multiple accounts තියෙනවා නම් අහපව් create කරන්න යන්න එපා. එතකොටත් අර විදිහෙම ප්‍රශ්න වෙන්න පුළුවන් අපිට test center එකේදී. හරි. දැන් ඔයගොල්ලෝ PTE account එක create කරලා තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද PTE account එකෙන් ඔයගොල්ලෝ ඔයගලගේ PTE test එක book කරගන්නේ කියලා.
ඔයගොල්ලෝ පියර්සන් එක්සෑම් එකක් බුක් කරන්න කලින් ඔයගොල්ලන්ගේ account එකට log වෙලා ඉන්න ඕනේ. මෙතන username එකයි password එකයි type කරලා log වෙන්න account එකට. account එකට log වුණ ගමන්ම ඔයගොල්ලන්ට වම් අත පැත්තේ box එකක් තියෙනවා. මෙතන find your test කියලා box එකක් පෙන්නනවා. මේකේ question එකක් අහලා තියෙනවා which country would you like to study, work or settle in කියලා. මෙතන country එක ඔයගොල්ලෝ යන්න හිතාගෙන ඉන්න country එක select කරන්න. මෙතන countries කීපයයි දීලා තියෙන්නේ. ඔයගොල්ලෝ වෙන country එකකට යන්න හිතාගෙන ඉන්නවා නම් මෙතන other කියන option එකට යන්න පුළුවන්. එහෙම නැත්නම් multiple countries. ඒ කියන්නේ countries දෙකකට විතර ඔයගොල්ලෝ apply කරන්න හිතාගෙන ඉන්නවා නම් මෙතන multiple කියන option එක use කරන්න පුළුවන්. මම දැනට නිව්සීලන්ත කියලා සිලෙක්ට් කරන්නම්. ඒක next කරාම ඔයගොල්ලෝ යන්න හිතාගෙන ඉන්න purpose එක මොකක්ද කියලා මෙතන සිලෙක්ට් කරන්න. select goal කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ study purpose වලටද යන්නේ නැත්නම් work purpose වලටද එහෙම නැත්නම් ඔයගොල්ලෝ PR apply කරලා settlement එකකටද යන්න හිතාගෙන ඉන්නේ කියලා මෙතනින් select කරන්න තියෙනවා. මම දැනට work කියලා select කරනවා. එතකොට මෙතන ඔයගොල්ලන්ට කරන්න තියෙන ideal exam එක මොකක්ද කියලා පෙන්නනවා. ඔයගොල්ලෝ country එක United Kingdom නැත්නම් UK කියලා select කරොත් විතරක් ඔයගලන්ට මෙතන exam එක book PTE UK VI කියලා option එක පෙන්නනවා. නැත්නම් අනිත් හැම country එකකටම ඔයගලන්ට PTE academic කියන exam එක තමයි පෙන්නන්නේ. ඊළඟට ඔයගොල්ලෝ මෙතන select කරන්න ඕනේ book PTE academic කියන option එක select කරන්න ඕනේ. ඒක select කරාම ඔයගලන්ව questions කීපයකට එක්කන් යනවා මේ booking questions කියලා. මෙතන ඔයගොල්ලන්ගේ හරි answers එන්න මම දැනට random answers ටිකක් දෙනවා. මෙතන ඔයගොල්ලන්ගේ language එක සිංහලිස් කියලා select කරන්න ඕනේ. මේ ඔක්කොම information කියවලා ඉන්න. මේ මම දැනට agree කරනවා. ඔයගොල්ලෝ agree කරන්න කලින් මේ හැම box එකකම දීලා තියෙන details ඔක්කොම ටික මුලින් ඉඳලා කියවන්න. right ඊට පස්සේ මෙතන අපි මේක select කරමු. මම දැනට මේ වෙන points ටික select කරන්නේ. right select කරා next කරාම again ඔයගලන්ට තව instruction pages ටිකක් පෙන්නනවා. මෙතන PT policies කියලා page එකට ඊළඟට ඔයගලන්ව direct වෙනවා. මේ ටිකත් ඔක්කොම කියවන්න. මේ test day එක දවසේ ඔයගොල්ලෝ කරන්න ඕන මොනවාද? test center එකේදී මොන වගේ procedure එකක්ද තියෙන්නේ? reschedule කරන policy එක මොන වගේද? මේ ඔක්කොම ටික කියවලා understanding එක අරගෙන agree කරන්න. ඒ agree කරාට පස්සේ ඔයගලන්ට exam එක book කරන්න location එක test center එක මොකක්ද කියලා select කරන්න එනවා. මෙතනින් මම current location එක විදිහට මම ශ්‍රී ලංකා කියලා type කරන්නම්. ඔගොල්ලෝ ශ්‍රී ලංකාවල නෙමෙයි නම් ඉන්නේ වෙන country එකක නම් exam එක කරන්න හිතාගෙන ඉන්නේ country එක type කරලා search කරන්න. එතකොට ඒ country එකේ තියෙන ඔක්කොම test centers ටික ඔයගලන්ට පෙන්නනවා. දැන් මෙතන තියෙන්නේ මුලින්ම වැටලා තියෙන්නේ ශ්‍රී ලංකාවල තියෙන test centers උන. මම Unity Plaza එකේ exam එකක් book කරනවා. මෙතන select date කියන තැන මෙතන calendar icon එකක් තියෙනවා. ඒක click කරාම ඔයගලන්ට exam date එක book කරන්න පුළුවන්. දැන් මෙතන බැලුවම මේවල exam dates මුකුත්ම නැහැ. ඔක්කොම slots fill වෙලා තියෙන එක දවසක්වත් නැහැ. ඔයගලන්ට exam එක කරන්න පුළුවන්. but June වල ඔයගලන්ට මෙතන dates ටික පෙන්නනවා. මම දැනට 14th June select කරනවා. select කරාම ඔයගලන්ට exam එක තියෙන time slots ටික පෙනෙනවා. ඒ දවසේ ඇතුළත exam එක තියෙන time slots ටික පෙන්නනවා. මෙතනින් ඔයගලන්ට exam එක කරන්න යන්න පුළුවන් convenient time එක select කරන්න. මම 11:30 කියලා select කරලා මෙතන book කියන option එක තියෙනවා. ඒක select කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ව මේ විදිහට payment එක කරන්න තියෙන page එකට ඔයගලන්ව අරන් යනවා. මෙතන proceed to check out ගිහිල්ලා ඔයගලන්ට payment එක කරලා exam එක book කරන්න තියෙන්නේ. For more information, visit www.pearsonpt.com. Thank you.